ඉතින් පින්වතුනි අද අපි කතා කරන්නේ විමසිලිමත්ව වාසය කිරීම. ප්‍රශ්නයකට උත්තරයක් තමයි අර කලබල වෙන්නේ නැතුව, gediya පිටින් ගිලින්නේ නැතුව සහ ඉක්මන් වෙන්නේ නැතුව. අපි ඒක නිතර කතා කරනවා. මොකද බුදුරජාණන් වහන්සේ වදාලා ප්‍රශ්නයකට උත්තරයක් හොයන කෙනෙකුට තියෙන්න ඕන විශේෂ දේ තමයි බය වෙන්න එපා කිව්වා, ශෝක කරන්න එපා කිව්වා, අඬන්න එපා කිව්වා, කලබල වෙන්න එපා කිව්වා. එහෙම තමයි උත්තරයක් හොයන්නේ. ඉවසීමෙන් යුතුව මිනිස්යන්ටනේ මේ කරදරකම් කටළු වෙන්නේ. එතකොට විමසිලිමත් නොවීම නිසා සමහර අයට විශාල කරදරවලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ගොඩ එන්න බැරි වලවල් වල වැටෙනවා. ජීවිතේ පවා අහිමි වෙනවා විමසිලිමත් නොවීම. දැන් අපි උදාහරණයක් ගමුකෝ. මිනිස්සු ඔය සත්තුන්ට ගහපු මඳු වල පැටලලා වෙනවා. සත්තුන්ට බැඳපු තුවක් ඔය කැලෑ ගම්මාන වල මිනිස්සුන්ට වදිනවා. ඇයි ඒ තමන් යන මාර්ගය ගැන විමසිලිමත් නොවීම. ජීවිතය ගැන උනත් ඇසුරු කරන අය ගැන උනත් විමසිලිමත් නොවුනොත් ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. විමසිලිමත් වීම කියන්නේ උත්තරයක්. කල්පනාවෙන් ඉන්නවා කියන එක. පොඩ්ඩක් කල්පනාවෙන් ඉන්න එක. ඒක දැන් අපි කතා කරමු කොහොමද ඒක කරන්නේ කියලා. බුදුරජාණන් වහන්සේගේ කාලේ මේක බලන්නකො මේ අනේපිඩු සිටුතුමාට වෙච්ච කරදරයක්. අනේපිඩු සිටුතුමා ඇඟිලි 10ටම මුඳු දාලා තියෙනවා. හොඳ මේ වටිනා විදිහට ඉඳලා තිනවා. දැන් අද කාලේ ධර්මයේ කෙනෙක් හැසිරෙන්න ගියොත් හරි අසරණ විදියටනේ. ওই උපාසකම්මලාගේ හැම ධර්මයේ හැසිරීම කන කර ගලවලා, චේන් ගලවලා ටික අසරණ වෙලා තමයි ඉතින් යන්නේ. බණක් අහන්න උනත්. හරිම අසරණයි. විසාකම් බුද්ධ කාලේ මහෝපාසිකව මේල පළඳනව පැලඳගෙන ගියා. අද කාලේ අසරණ වෙලා සුදු රෙද්දක් අතේ දාගෙන ඔළුව පාත් කරගෙන අන්ත අසරණ වෙලා තමයි යන්නේ. අනේපිඩු සිටුතුමාගේ මේ ඇඟිලි 10 මුඳු තිබිලා තියෙනවා. ඊළඟට මං හිතන්නේ වටිනා ආභරණත් තිබිලා තියෙනවා එතුමාට. ඉතින් හොරු කල්ලියක් කල්පනා කළා මේ අනේපිඩු සිටුතුමාගෙන් ඔවා පැහැර ගන්න. ඒකට උන් යදෝප උපක්‍රමයේ තමයි අනේපිඩු සිටුතුමාට හොඳට පොවලා මත් වුණාට පස්සේ විරිවිලා වැටුණාට පස්සේ කන කර අත ගා ගන්න තමයි මේ දැන් ඒ කාලේ කනෙත් පළඳනවානේ ආභරණ, කුණ්ඩල ආභරණ. ඒවා ටික ඔක්කොම රත්තරන්. ඉතින් ඒ ටික ගන්න තමයි මම පැලෑන කරේ. ඉතින් සිටුතුමා දෙවුරන් වෙහෙරට යන අතරේ හරි කොයි හරි කටයුත්තකට යන අතරේ අර රාබොන මිනිස්සු ටික කතා කරලා සිටුතුමනි මෙහෙ එන්න ඔබතුමාටම මේ තියෙන බොහෝම වටිනා જાතියක් හරි අගේ කිව්වා. ඇඟට හොඳයි කිව්වා. ඇඟේ පැත්තේ වේදනාවක් නැති වෙනවා කියලා මේ බොණ්ඩ කතා කළා. ඉතින් අනේපිඩු සිටුතුමාටත් බොණ්ඩ කතා කළා නම් ඔයාලගේ මහත්තයට ඔය යාළුවෝ බොණ්ඩ කතා කරන එක ඒක ආශ්චර්ය අద్భుත කාරණාවක් නෙවෙයි. යාළුවෝ ටික සෙට් වුණාම බොණ්ඩ කතා කරන එක අద్భుත කාරණාවක් නෙවෙයි. දැන් මේ අනේපිඩු සිටුතුමා තථාගතයන් වහන්සේගේ අග්‍ර උපස්ථායක. එයාටත් බොණ්ඩ සෙට් කළා. ඊට පස්සේ සිටුතුමා ඒ වෙලාවට විරුද්ධ වෙලා තමන්ගේ පුරාජේරුව කියන්නේ කියන්නේ ආර්ය ශ්‍රාවකයනේ. මම මේ මුළු ජීවිත කාලෙම සුරාපානයෙන් වැළකී සිටින මහා ආර්ය ශ්‍රාවකයෙක්. ඕවා කියන්නේ කියන්නේ මේ කිව්වා මේ උඹලා දන්නේ නැද්ද මම බොන්නේ නැහැ කියලා. ඊට පස්සේ කිව්වා නෑ සිටුතුමනි මේක බොහොම හොඳ එකක්. බොමුකෝ කියලා හරියට පෙරැත්ත. ඊට පස්සේ කිව්වා හරි මම මේ ගමනකට යන ගමන් පස්සේ බලමු කියලා මේ මඟ හැරියා. දැන් වැඩේ ඉවර වෙලා එනවා. එනකොට අර සෙට් එකේ ඉන්න අර තිප්පොලේ. සිටුතුමනි අපි එනකල් බලන් හිටියා නේ බොන්නකෝ කියලා. සිටුතුමා පොඩ්ඩක් එහෙට මේව වෙලා රාමුට්ටි ඇරියා. මොන් රාවලට විස දාලා තිබ්බි. බීපු ගම මත් වෙලා වැටෙන්න. එතකොට සිටුතුමා බැලුවා කට මට්ටමට තියෙනවා රා. ඊට පස්සේ සිටුතුමා කිව්වා දැන් මං මෙතනින් ගියේ කීයටද? උදේ. දැන් ආවේ මං කීයටද? හවස. එතකොට උඹලා ටික ඒ වෙලාවෙත් වට වෙලා ඉඳගෙන මේ හරියේ මට බොන්න කියලා කතා කළා. ඉතින් මම ආවේ හවස දවසක් ගියා. එතකොටවත් මේ රාමුට්ටියෙන් පොඩ්ඩක්වත් ඉවර වෙලා නැහැ.
බොන මිනිසුන්ට මුට්ටියක් මෙතන තියාගෙන ඇඳ වෙනකල් ඉන්නවා කියන එක මේ ලෝකෙ සිද්ධ වෙන එක නෙවෙයි. ඒ නිසා කියාපියාව තොපි මේ රාවලට මොන හරි දාලා නේ තියෙන්නේ කියලා කියනකොට මුම් පැන්නා. අහු වුණා කියලා. අර සිටුතුමගේ තේජසටත් එක්ක වෙන්නේ නැති. ඉතින් පහවදා බුදුරජාණන් වහන්සේට කියා හිටනවා මේ ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ හරි වැඩක් වුණානේ මෙහෙම කියලා. බුදුරජාණන් වහන්සේ වදාළ උන් කලින් ජීවිතයකත් ওই විදිහට කළා කියලා. බලන්න අර එකම දේ ආය ආයේ නැහැටි. අපේ මේ ජීවිතය කියන්නේ තවත් ජීවිතයක රිපීට් එකක්. නැවත නැවත වෙනවා. නැවත නැවත වෙනවා. ඒ කියන්නේ බිරිඳ නොවුන කෙනෙක් නැහැ. ස්වාමියා නොවුන කෙනෙක් නැහැ. අම්මා නොවුන කෙනෙක් නැහැ. තාත්තා නොවුන කෙනෙක්. ඒකට ඔය අම්මගේ ওই තාත්තගේ දරුවෝ විදිහට ඔය ජීවන කතාව කලිනුත් වෙලා තියෙනවා. ඔය අම්මට තාත්තට ඔය දරුවෝ ටික ලැබිලා ඔය ජීවන කතාව කලිනුත් වෙලා තියෙනවා. ඔය නෝනට ඔය මහත්තයා ලැබිලා ඔය ජීවන කතාව කලිනුත් වෙලා තියෙනවා. ඉතින් ඒ ජීවිතවලත් ඔයාට ඔයාගේ නෝනා, ඔයාගේ මහත්තයා, ඔයාගේ කට්ටිය ඔයාට ඕන විදිහට තියාගන්න බෑ. කලින් ජීවිතවලත් බැරි වුණා. දැනුත් අසාර්ථක උත්සාහයක ඔයා යෙදෙනවා. ඉතින් මොකද කරන්නේ මේවටනේ? මේ බණ ටිකක්වත් අහලා ජීවිතේ පොඩ්ඩක් තේරුම් ගන්න බලන එක තමයි වටින්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා ඒ කාලේ මහ බෝධිසත්වයන්ටයි පවන් හදලා තියෙන්නේ මේ අය. ඒ සිටුවරේ ওই විදිහටම සිද්ධිය වෙලා. ඉතින් සිටුතුමා එතෙන්ට ගිහිලා කල්පනා කළා කියනවා මේ ඇයි මෙච්චර මටම පොවන්න හදන්නේ? අනිතක මේ රාමුට්ටියේ කටමට්ටමටම තියෙනවා. මොන් එකෙක්වත් මේකෙන් බීලා නැහැ. අනිවාර්යෙන් මේ රාමුට්ටියේ ප්‍රශ්නයක් තියෙනවා කියලා. ඊට පස්සේ කට්ටිය බය කරලා අහනකොට කියපියව කියලා. ඒක උඩ තමයි උන් පැන්නේ. ඊට පස්සේ මුට්ටියට පයින් ගහගෙන ආවා. එතකොට විමසිලිමත් බව කල්පනාවෙන් ඉන්න එක. අර gediya පිටින් බීපං කියනකොට බොනවා. කාපං කියනකොට කනවා. එහෙම නෙමෙයි චුට්ටක් කල්පනා මොකද්ද මේකේ තියෙන්නේ කියලා. නමුත් පොඩ්ඩක් විමසිලිමත් වීම. කල්පනාව කියන්නේ ජීවිතේට විසඳුම ප්‍රශ්න. ඒ කියන්නේ ගොඩාක් ප්‍රශ්න ඇති වෙන්න තියෙන එකක් වළක්වා ගන්නවා. ඒකට ඒ සිටුතුමාගේ කන කර ඒ ටික ඔක්කොම ටික බේරුනේ, ධනයත් බේරුනේ, ජීවිතෙත් බේරුනේ, හොරුන්ගෙනුත් බේරුනේ කල්පනාවෙන් හිටපු නිසා. නැත්නම් අතේ පතේ හයියෙන් නෙවෙයි, කඩු කිනිසි පෙන්නලත් නෙවෙයි. කල්පනාවෙන් සිටීම. ඒකට ඒ නිසා ඔයාලගේ උනත් ඇඟේ කවුරු හරි එල්ලෙන්න එනවා නම් මොකටද මේ එන්නේ? එතකොට සමහර අයට හොඳට දැනුම තිබ්බට පස්සේ ගුණා හැරෙනකොට කියන්න පුළුවන් පොල් පැලයට කියලා. කල්පනාවෙන් ඉන්න කෙනාට. ඇයි මෙච්චර මගේ ඇඟේ එල්ලෙන්න එන්නේ? ඇයි අමුතු ආදරයක් අද? කියලා කල්පනාවෙන් ඉන්න ඕන. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා ජීවිතේට මේක විසඳුමක්. ඔය ඉස්සර කිම්පල කියලා ගෙඩි වර්ගයක් තිබිලා තියෙනවා. ඒකට කිම්පල කියන්නේ ඒ ගෙඩි අඹ ගෙඩි වගේ අඹ ගෙඩිමයි. හැබැයි කෑවොත් මැරෙනවා. ඉතින් වෙළඳාමේ කැලේක යද්දී කැලයක් හරහා තමන්ගේ සේනාවට සිටුතුමා කියලා තිබ්බා මේ අපි යන්නේ අපි කලින් ගියේ නැති කැලේක. එතකොට මේ කැලේ විෂ සහිත ගෙඩි තියෙනවා, මල් වර්ග තියෙනවා. ඒ නිසා ඔය යම් දෙයක් පරිහරණය කරන්න කලින් මගෙන් අහන්න. දැන් ඔයාලා මාත් එක්කනේ යන්නේ. මගෙන් අහලා මේක කරන්න කියලා. හා කියලා ඕන දැන් කට්ටිය ගියා. යනකොට අර විදිහ අඹ ගහක් තියෙනවා. කිම්පල. ඊට පස්සේ අඹ ගහ දැක්ක ගමන්ම මෙන්න යකෝ ඉදිලා හොඳට අඹ හැමතැනම වැටිලා කියලා එක්කෙනෙක් දෙන්නේ කඹ අරන් කෑවා. කනකොටම තව එක්කෙනෙක් දෙන්නේ ඕ කන්න එපා දැන් කිව්වා නේද ගෙඩි කන්න එපා කියලා. ඊට පස්සේ ඒ වෙනකොට කීප දෙනෙක් කාලා ඉවරයි. ඊට පස්සේ මේ වෙළඳ කණ්ඩායමේ ප්‍රධානියට ගිහිල්ලා කිව්වා මේ මෙන්න මේ කට්ටිය ගෙඩි වාගයක් කාලා කියලා. ඇවිල්ලා බලනකොට එතුමා විමසිලිමත් වුණා. විමසිලිමත් වෙලා කිව්වා මේක විස සහිත ගහක් කිම්පල කියලා මේකට කියන්නේ. ඒ නිසා ඉක්මනට මේ කාපුවයිට ඒ වෙනකොටම කාපුවයි වමනේ කරනවා. ඉක්මනට ඒ අයට බෙහෙත් දුන්නා. ඊට පස්සේ බේරුණා.
පහුවදා ගමේ මිනිස්සු සෙට් වෙලා ඉන්නේ ඕකට. ගමේ මිනිස්සු දන්නවා මේ ගහ ගැන. ඊට පස්සේ ගමේ මිනිස්සු කරත් අපිට බඩු අපිට අරක අපිට හරක් ටික අපිට කියා මිනිස්සු කෑ ගහගෙන එනවා බඩු බෙදා ගන්න. දැන් අර මිනිස්සු ටික මැරිලා ඇති කියලා. පන පිටින් ඉන්නවා අර කට්ටිය එක්කෙනෙකුටවත් හානියක් නැහැ. මිනිස්සුන්ට පුදුමයි. මිනිස්සු ඇහුවා කොහොමද බේරුනේ? ඊට පස්සේ අර මිනිස්සු කිව්වා මේ අපේ නායකතුමා නිසා කියලා. ඊට පස්සේ නායකතුමා කොහොමද ඇහුවා බේරුනේ? නායකතුමා කිව්වා මම විමසිලිමත් වුණා. මං කල්පනා කළා මේ අඹ ගෙඩි වගේමයි මේ ගෙඩි. මෙච්චර ඉදලා ගෙඩි තියෙද්දි මේ ගමත් මේ ළඟත්ම තියෙනවා. ඒතර ගමේ මිනිස්සුන්ගේ ගෙවල් වල දුම යනවා මෙතෙන්ට පේනවා. ඒතර මෙතෙන්ට මිනිස්සු නැවිත් ඉන්නේ. ඒතකොට එක මිනිසෙක්වත් මේ ගෙඩි අරන් යන්නේ නැති ඇයි කන්නේ නැති ඇයි අනිතක මේක පාරක් අයිනේ තියෙන්නේ. ඒතර මේ ගෙඩි ටික ඔක්කොම වැටිලා තියෙනකොට මේ ගහේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා කියලා මට තේරුණා කියලා. එක්කද කල්පනාවෙන් ඉඳීම. ජීවිත කීයක් බේරුවාද මේ ප්‍රශ්නෙට කොහොමද උත්තරය දීම? ඉතින් ඒ වගේ දැන් අර දේවදම්ම ජාතකේ සූර්ය කුමාරය, චන්ද කුමාරය ආදී කුමාරවරු. ඒකට ඒ කුමාරවරු ඒ පොකුණට බහිනකොට ඒතර බෝධිසත්ව එනකොට පොකුණට බැහැපු අඩි තියෙනවා. උඩට ආපු අඩි නැහැ. දැන් අද පොකුණක් ගවට ගිහලා කවුරුවත් නිකමටවත් ඕහම එකක් බලයිද කියන්නකෝ. පොකුණ දිහා පොකුණට බහින්න වැවකට බහින්න කලින් අඩි ටික දිහා බලයිද කියන්නකෝ. අද කාලේ මිනිස්සු බලන්නේ. ඒ නිසා එකපාරම අර වතුරට ගිජු වෙලා යනවා. බැහැපු අඩි තියනවාද නැගපු අඩි තියනවාද කියලා බලන කෙනෙක් නෑ. ඉතින් අද කාලේ දිය රකුසෝ නැති නිසා හොඳයි. ඊට පස්සේ ඉතින් නමුත් මත් රකුසා බීගෙන යන නිසා එයා ඒකටම මේ පළච්චි වෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ කලබල නොවී විමසිලිමත් වීම නිසා ජීවිතේ බේරිච්ච අවස්ථා තියෙනවා. අපේ මහ බෝධිසත්වෝ දවසක් එක ආත්ම භාවයකදී හිටියා මහා වඳුරෙක් වෙලා. මේ වඳුරට පුළුවන් ගංගාවකින් එහා පැත්තේ තියෙන පොකුණ මේ උද්‍යානය දූපතක් වගේ එකේ පළතුරු තියෙනවා. නමුත් එයා ජීවත් වෙන්නේ ගඟෙන් මෙගොඩ. ඒ ගොඩාක් සවිසත්ති තියෙන මේ පැත්තේ අත්තක ඉඳලා පනිනවා ගඟ මැද තියෙන ගලකට. ඒ ගලේ ඉඳලා පනිනවා එහා පැත්තට. ගලේ ඉඳලා පනිනවා එහා පැත්තට. ඊට පස්සේ ওই ගඟේ හිටපු කිඹුලෙකුට මේ වඳුරව කන්න හිතුණා. කන්න හිතලා බලුවා දැන් මෙයා පනින්නේ මෙතන ඉන්න ඕන කියලා. හිමීට මේ ගල උඩට මේ ගිහිලා දිගා වෙලා හිටියා. දැන් වඳුර එන වෙලාවට. ගල උඩට පැන්න ගමන් අල්ල ගන්නම් කියලා. ඊට පස්සේ මොකද වුනේ? දැන් වඳුරා දැන් අත්ෙන් ඇවිල්ලා පනින්න හැදුවා. පනින්න හදනකොට බැලුවා ගල ඉස්සිලා වගේ අද. බලන්න මේ වඳුරේකටත් තියෙනවනේ කල්පනාව. වඳුරේකටත් තියෙනවනේ කල්පනාව. මේ ඉස්සිලා ඊට පස්සේ බැලුවා ඉවුර දිහා බැලුවා. වතුර අඩු වෙලත් නැහැ. ගලක් ඉස්සෙන් ඉතින් වතුර අඩු වෙන්නේ බෑ. ඊට පස්සේ ආයෙ හොඳට විපරමින් බැලුවා. බලනකොට මේ හිතුණා මේ කිඹුලෙක් කියලා. ඊට පස්සේ මේකගෙන්ම මේක අල්ලා ගන්නම් කියලා කිව්වා. මම මේ පනින්න කල්පනා කළේ මොකද අද ඔයා මාත් එක්ක කතාවක් නැත්තේ කියලා. එතකොට කිඹුලාට හිතුණා වඳුරා වෙනදා පනින්න කලින් මේ ගලට කතා කරලායි පනින්නේ. එතකොට ගල කතා කරනවා ඇති කියලා. තේරුණානේ? ඊට පස්සේ මේ ගල කිව්වා මේ වඳුරු රාලාමි පනින්න ඉතින් කියලා. දැන් කිඹුලා කතා කළා. ඉඳුර වඳුරා කිව්වා ඈ බුල කවදාවත් මේ ගල මාත් එක්ක කතා කරලා නැහනේ. තෝ කිඹුල් තඩියෙන් නේද කියලා. ඊට පස්සේ කිව්වා ඔව් මං කිඹුලෙක් කියලා. ඊට පස්සේ කිව්වා දැන් උඹ මොකද ඔතන ඉන්නේ? මට තෝ කන්න ඕන කිව්වා. ඊට පස්සේ කිව්වා ඉතින් ඒක ලොකු දෙයක් නෙවෙයි. ඕයි නම් මං පනින්න උඹ ගාවට කිව්වා. එහෙනම් පැනපන් කිව්වා. එහෙනම් උඹ කට අරගෙන හිටපන් මං කටටම පනින්නම් කිව්වා. ඊට පස්සේ කිඹුලා හා කියලා ලොකුවට කට ඇරියා. කිඹුලෝ කට අරිනකොට ඇස් දෙක පිය වෙනවලු. ඒතර කිඹුලාට ඒක මතක නැහැ. ඊට පස්සේ අර වඳුරා කිඹුලාට කට ඇරිය ගමම
ඒ වේගෙම කිඹුලගේ ඇඟ උඩට පැනලා එහා පැත්තට පැන්නා. එහා පැත්තට පයින්නකොටම මේ කිඹුලා කිව්වා කියනවා මේ වඳුරෝ නම් දැකලා තිනවා මෙහෙම වඳුරෙක් නම් දැක්කේ නැහැ කියලා. සතුරන් ජය ගන්න පුළුවන් කාරණා 4ක් ලෝකේ කතා වෙනවා. ඒ කාරණා 4ම ඔබ තුල තියෙනවා. ඒ තමයි සත්‍යයත්, නුවණින් විමසීමත්, ධෛර්ය සම්පන්නකමත්, ත්‍යාගයත්. උඹ කිව්වා මගේ කටට පයින්නවා කියලා. ඇත්තටම උඹ මන් ළඟට පැන්නා. උඹ සත්‍ය කිව්වා. ඊට පස්සේ උඹ නුවණින් විමසුවා. ජීවිතේ බේරා ගන්න ක්‍රමයක් උඹ විමසුවා. එකපාරම පැන්නේ නෑ. උඹ දවල විමසීම කියන එක තියෙනවා. ඊළඟට ධෛර්ය සම්පන්නයි. වේගෙන් පැනලා වේගෙන් ගියා. ඊළඟට උඹ ත්‍යාග සම්පන්නයි. ඒ කියන්නේ බයෙන් නෙවෙයි ජීවිතේ අත්හැරලම තමයි මේ අභියෝගයට මුහුණ දුන්නේ. ඒ නිසා උඹ පුරුෂෝත්තමයෙක් කියලා ප්‍රශංසා කළා කියනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ජීවිතයේ අභියෝග ජය ගන්න ඒ තිබ්බ උපක්‍රමශීලී බවට දේවදත්තගෙමුත් ප්‍රශංසා හම්බුණා කියලා. ඒ කිඹුලා වෙලා ඉඳලා තියෙන්නේ දේවදත්ත. මොනවද ඒ කාරණා 4? සතුරු ජය ගන්න, සත්‍ය, නුවණින් විමසීම, ධෛර්ය සම්පන්නකම, ත්‍යාගය. සත්‍ය, ධෛර්ය සම්පන්නකම, නුවණින් විමසීම, ත්‍යාගය. මේවා ජීවිතයේ අභියෝග ජය ගන්න හේතු වෙන උපකාර වෙන කරුණු කියෝ. සත්‍ය, නුවණින් විමසීම, ධෛර්ය සම්පන්නකම, ත්‍යාගය. නැත්තම් අපි අමාරු වෙටෙනවා. දැන් අපි ගම ෆෝන් එකට එක දිගට මැසේජ් දෙනවා. ඒකට එයා බලන්න ඕනේ ඇයි මෙහෙම එන්නේ? ඇයි ඉච්චර මැසේජ්? ඇයි මේ මගේ ඇඟේම එල්ලෙන්න හදන්නේ? ඇයි මෙච්චරම කෝල් කරන්නේ? ඇයි මෙච්චර මං ගැන හොයලා බලන්නේ? මොකද්ද මෙතන ප්‍රශ්නේ? ඇයි මගේ විශේෂත්වය මොකද්ද? කියලා එකපාරම gediya පිටින් ගිලින් නැතුව මේ සමාජයෙන් එන එක එක හැමවල්. ඊළඟට මිනිස්සු බිස්නස් කරද්දී බඩු ඇඟේ ගහනවා එක එක දේවල් ටික මේවා ගන්න අරක ගන්න කියලා මෙහෙම අමුතු ආදරයක්. ඒතර කල්පනා කරන්න ඕන මෙච්චර ලෙන්ගතුකමක් අපේ අම්මා අප්පටවත් නැති ලෙන්ගතුකමක් මොකද්ද මේ කියලා අර කල්පනාවෙන් ඉන්න එක. ඊළඟ දේශපාලන කාලෙට ඇයි මෙච්චර ලෙන්ගතු කියලා ඒ වගේ තමන් ඒ කාලෙට අදාළ විදිහට නුවණින් විමසීමක් කරන්න ඕන. ওই විදිහටම සිද්ධ වෙලා තියෙනවා ඔය මං ඊට කලිමුත් එක්ක කතා කරලා තියෙනවා සම්‍යක් ප්‍රයෝග ජීවිතේ රැක ගන්න ඕන කියලා. ඒ වගේ කිඹුලගේ කීමට කිඹුලා වඳුරගේ හදවත කන්න හිතුවනේ එක ජීවිතයක. එතකොට ඒ වෙලාවෙත් උපක්‍රමශීලීව ජීවිතේ බේරෙනවා. ඒ වෙලාවෙත් කිඹුලා කියනවා සතුරෝ ජය ගන්න මේ ලෝකේ කාරණා 3ක් තියෙනවා. දක්ෂකම, සූරකම, ප්‍රඥාව. ඒ දක්ෂකමත්, සූරකමත්, ප්‍රඥාවත් උඹට තියෙනවා කියන ඒ වඳුරට ඒ වෙලාවේ ජීවිතේ බේර ගන්න තිබ්බ නුවණ. ඉතින් ඒ නිසා දක්ෂකම, සූරකම, ප්‍රඥාව අභියෝග වලට මුහුණ දෙන්න තිබිය යුතු විශේෂ කාරණා 3ක් කියනවා. එතකොට ඒකයි අර ඕන දෙයක් වෙද්දීන් කියලා නිකොම වගේ අලසයෝ වෙලා, අමනයෝ වෙලා, නිකන් පැත්ත ගහලා, නිකන් මෝඩ වෙලා ඔහොම හිටියට පස්සේ ජීවිතේ අභියෝග නම් ජය ගන්න වෙන්නේ. කල්පනා කරන්න ඕන මේ ප්‍රශ්නෙට උත්තරයක් මොකක්ද කියලා. ඒකට උත්තර ගණනාවක් අපි මේ කතා කරනවා. ඒකට අදාළ ප්‍රශ්නෙට අදාළ උත්තරය ගන්න එක තමයි තමන්ගේ දක්ෂතාවය. ඉතින් ඒ නිසා මේ අර විමසිලිමත්ව ජීවත් වීම, කරුණු කාරණා තේරුම් ගැනීම, ඊළඟට ධර්මයේ උනත් අහද්දින් විමසිලිමත් වීම. ඇයි මෙච්චර බලෙන් අපිට ධර්මයේ දෙන්න හදන්නේ? ඇයි මෙච්චර මෙහෙම කරන්නේ කියලා පොඩ්ඩක් බලන්න ඕන. ඇයි මෙච්චර ළඟටම ඇවිල්ලා මෙහෙම. ඉතින් මේ දේවල් ටික ටික කල්පනා කරන්න ඕන. නුවණ කියන එක. සමහරවිට Taman තවත් කෙනෙක්ගේ ගොදුරක් බවට පත්වීම. ජීවිත අන්තරායය පවා වළක්වා ගන්න පුළුවන් නුවණින් විමසීම තුලින්. නුවණින් විමසීම තුලින්. දැන් ලංකාවේ තියෙනවා බස් එකේදීම යාළු වෙනවා. බස් එකේදීම කතා කරනවා. බස් එකේදීම තේ එකක් බොන්න යන්න කතා කරගන්නවා. ඉතින් තේ එකක් බොන්න ගිය තැන මේ තේ එකට මොනවා හරි දාලා දීලා කනකර ටික හොරා අරන් පයින්නවා. ඉතින් කල්පනා කරන්න මේ බස් එකේදී මොන ගැහුනේ එහෙම දැක්ක ගමන් කොහොමද තේ බොන්න යන්නේ? ඒ වගේ.
මට එක පුතෙක් මුණ ගැහුණා. ඒ පුතා ගමනක් ගිහිල්ලා එනකොට මේ බස් ස්ටෑන්ඩ් එකේදී බස් එකෙන් ප්‍රමාද වෙලා. එතකොට ඒ බස් ස්ටෑන්ඩ් එකේ කෙල්ලෙක් ඉඳලා. ඊට පස්සේ කෙල්ල කොහෙද යන්නේ අයියේ කියලා මේ පැය භාගකින් යාළු වෙලානේ. ඊට පස්සේ මේ කොල්ලා ඒ වෙලාවේ හිතලා මේ වෙලාවේ උඩහට බස් එකක් ආවොත් මම මෙයාව බඳින්නේ. පහළට බස් එකක් ගියොත් මම මෙයාව බඳිනවා කියලා කියනකොටම පහළට බස් එකක් ගිහින්. මේක හිතලා මම මේ කිල්ල බඳිනවාමයි කියලා නම්බරේ අරගෙන බැන්දා. අමු අපාය ජීවිතේ. මාසෙයි පවුල් කෑවි. දැන් උසාවි ගානේ. කොහොමද කර්ම කියන එක කැරකිලා බස් එකේ යන දිශාවෙන් කර්ම කරගෙන හිට බලන්නකෝ. ජීවිතයේ තීරණාත්මක දෙයක් ගනිද්දී අපි කාලයට ඉඩ දෙන්න ඕන නේද? කලබල වෙන්නේ නැතුව. ටික විමසනවා කියන එක. ඇයි මෙච්චර ඉක්මනට ඇයි මෙහා යාළුවනේ? ඇයි මෙච්චර ඇඟිල්ලෙන් එන්නේ? බඳින තැන කතා කරන්නේ කොහොමද? කියලා බලන්න එපැයි. ඉතින් ඒ නිසා කොල්ලන්ගේ ජීවිත, කෙල්ලන්ගේ ජීවිත ගොඩාක් අනතුරේ වැටෙනවා. කලබල වෙන්න එපා. ජීවිතය ගැන විමසිල්ලෙන් හිටපල්ලා. කල්පනාවෙන් හිටපල්ලා. සමාජය ගැන කල්පනාවෙන් හිටපල්ලා කියලා අම්මලා තාත්තලා දරුවන්ට අවවාද කරනවද මන්දා? ඒවා අහන්න ළමයිට වෙලාවක් තියෙනවද මන්දා? ඉතින් ළමා අපිට මේ ෆෝන් එකේ ඉන්නේ. ඉතින් ওই ෆෝන් එකේ ওই උපදෙස් තියෙනවද මන්දා? ඉතින් මේ ෆෝන් එකෙන් හරි මේ වගේ බණක් හරි අහලා ওই උපදෙස් මේ පොඩි උන්ගේ කනට ගියොත් ඉතින් ජීවිතේට යහපතක්. විමසිලිමත් වීම ජීවිතේ අපිට එකින් එක විස්තර කරන්න අමාරුයි. නමුත් මේ කතාව කියනකොට ඔයාලා තේරුම් ගන්න ඕන මෙන්න මේ සිද්ධි නිසා අපිටත් අනේ වැරදුනානේ අපි කලබල වෙච්ච නිසා. අපි මේ වෙලාවේ වැඩිපුර හිතුවේ නේ. සමහර අයගේ අපි අතකොළු බවට පත් වෙනවා. විමසිලිමත් නොවීම නිසා. කල්පනාව නැති නිසා. දක්ෂ බව නැති නිසා. නුවණ නැති නිසා. මම මේ දේ කරන්නේ ඇයි? මම මේ දේ කළ යුතුද? කියන එක කල්පනාකාරී වෙන්න ඕන. හැම එකටම හාම් කියලා කියන්නේ නැතුව. කියන හැම දෙයකටම හාම් කියන්නේ නැතුව මම මේ කළ යුතුද? නොකළ යුතුද? කියන්නේ මම ඒකේ දැන් මේ අපි කතා කරන්නේ උපාය උපක්‍රමශීලී බව ගැන කතා කරන්නේ නුවණ වැඩි වීමට මේක උපකාරී වෙනවනේ. ඒතර නුවණ අනිවාර්යෙන් වැඩින්නේ මේ හොඳයිද? මේ නරකයිද? මේ කළ යුතුද? මේ කළ නොකළ යුතුද? ඊට පස්සේ මේ සේවනයේ කළ යුතුද? මේ සේවනයේ නොකළ යුතුද කියලා අපි තේරුම් ගන්න එපා. ඉතින් ඒ නිසා මේ ඒ ගැන ගොඩාක් කල්පනාවෙන් වාසය කරන්න මේ අද දහම් අනුශාසනාවෙන් ඔන්න ප්‍රශ්නයකට විසඳුමක් විදිහට ගන්න විමසිලිමත්ව. ඒ කියන්නේ කල්පනාවෙන් සිටීම, අවධානයෙන් සිටීම ජීවිතයට උත්තරයක්. සමහරවිට කෙනෙක් බෝම්බයක් තියලා යන්න පුළුවන්. ඒක උනත් Tamanට අහුවෙන්නේ අවධානයෙන් සිටියෝ. කල්පනාවෙන් හිටියේ ඉන්න කෙනානේ අහුවෙන්නේ ඒක උනා. කෙනෙක් මරන්න ප්ලෑන් කිරීම. කල්පනාවෙන් ඉන්න කෙනාට අහුවෙනවා. මොකක් හරි වෙනසක් මෙතන වෙනවා කියලා. Taman කරදරයකට පත් කරන්න සිටීම අහුවෙනවා. කල්පනාවෙන් ඉන්න කෙනාට මිනිස්සුගේ චරිත ස්වභාවවල වෙනස් වෙනවා පේනවා. කල්පනාවෙන් ඉන්න ඕන.